සාමාන්‍යයෙන් අපි අල තඹනවා වගේ මට්ටි ටික වතුරට දාලා විනාඩි 20ක් විතර මේ විදිහට තඹ ගන්නවා. ඉතින් ඒ විදිහට මස් ටික වෙන් කරලා අරගත්තට පස්සේ මේ සිප්පි කටු විසි කරන්නේ නැහැ. ඒගොල්ලෝ මේ සිප්පි කටු ටික ඔක්කොම එකතු කරලා මේ විදිහට ඒගොල්ලෝ ගෙවල් ලයිනේ එකතු කරනවා. ඒ අය කියලා මම ඔයගොල්ලෝ ඉස්සරහට කියන්නම්. ඉතින් මෙහෙම හේදුවා කියලා මේකේ මස් ගැලවිලා යන්නේ නැහැ. හොඳට හයියයි මස් එක. මස් එක කද්දි හරි සොෆ්ට්. ඒ වුණාට හොදද්දි කුඩු හැලිලා ගැලවිලා යන්නේ නැහැ. ඒ විදිහට හොඳට හොදලා ගත්ත මට්ටි ටික පැත්තකින් තියලා හොඳට රත් වෙච්ච තෙල් වලට ලුණු ටිකක් වැඩිපුර දාලා බැද ගන්නවා. උකුත් නැති, දියත් නැති කිරි තමයි අපි මේකට දාගන්නේ. දෙවෙනි කිරි ටික වගේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මිරිස් කුඩු එක ඒගොල්ලෝමයි හදාගන්නේ. කොත්තමල්ලි සූදුරු හැමදේම පහේ එකතු කරලා තමයි ඒගොල්ලෝ මේක හදාගන්නේ. දැන් මේ කිරි ටික හොඳට හිඳිලා උකු හොද්දක් වෙනකන් අපි කිරි ටික හිඳ ගන්නවා. මොකද ඒ වගේ උකුණාම තමයි ඒකේ උපරිම රස එන්නේ. සුපර් එක නේ. Super. Hello. හෙලෝ එස්.එල්. ෆිෂර්මන්. යාපනයේ චාරිකාවේ දෙවෙනි එපිසෝඩ් එක බලන්න අද අපි යන්නේ. ඉතින් මම කලින් වීඩියෝ එක ඔයගොල්ලන්ට පෙන්නුවා මට්ටි කොහොමද හල්ලන්නේ කියලා. ඉතින් අද බලමු ඒ විදියට මේ මට්ටි අල්ලගත්තට පස්සේ ඒ මට්ටින්ට මොකද වෙන්නේ කියලා. මේ තියෙන්නේ යාපනයේ දීවර ගෙදරක වටපිටාව. ඉතින් මම ඔයගොල්ලෝ ඉස්සරහට වීඩියෝ එකක් ගේන්නම් යාපනයේ දීවර ගෙදරක ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. එදා අපි අල්ලගත්ත මට්ටි වලින් කොටසක් තමයි අපි දැන් මේ කෑමට තම්බන්නේ. සාමාන්‍යයෙන් අපි අල තම්බනවා වගේ මට්ටි ටික වතුරට දාලා විනාඩි 20ක් විතර මේ විදිහට තම්බ ගන්නවා. එහෙම විනාඩි 20ක් විතර හොඳට තම්බ ගත්තට පස්සේ වතුර ටික බේරලා අරගෙන හරිම ලේසියෙන් මේ මට්ටියගේ මස් ටික වෙන් කරලා අරගන්න පුළුවන්. එහෙම වෙන් කරලා අරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති අපි මේ මට්ටි කටු ටික වෙනම කූඩයකට එකතු කර ගන්නවා. මේ විදිහට එකතු කරගන්න මට්ටි කටු අපි කියමුකෝ සිප්පි කටු කියලා. මේ විදිහට දැක්කොත් ඕන කෙනෙක් කියන්නේ සිප්පි කටු කියලානේ. ඉතින් ඒ විදිහට මස් ටික වෙන් කරලා අරගත්තට පස්සේ මේ සිප්පි කටු විසි කරන්නේ නැහැ. ඒගොල්ලෝ මේ සිප්පි කටු ටික ඔක්කොම එකතු කරලා මේ විදිහට ඒගොල්ලෝ ගෙවල් ලයිනේ එකතු කරනවා. ඒ අය කියලා මම ඔයගොල්ලන්ට ඉස්සරහට කියන්නම්. ඉතින් කටු වෙනම මස් වෙනම වෙන් කරලා අරගත්තට පස්සේ මේ මස් ටික හොඳට හොද ගන්නවා. දෙපාරක් තුන් පාරක් විතර හොඳට හොද ගන්නවා. මොකද මේ මස් අතර වැලි රැඳෙන්න පුළුවන් නිසා. ඉතින් මෙහෙම හේදුවා කියලා මේකේ මස් ගැලවිලා යන්නේ නැහැ. හොඳට හයියයි මස් එක. මස් එක කද්දි හරි සොෆ්ට්. ඒ වුණාට හොදද්දි කුඩු හැලිලා ගැලවිලා යන්නේ නැහැ. ඉතින් මස් ටික මේ විදියට හොද ගන්න අතරතුර කටු ටික වෙනම එකතු කරගෙන ඒව ගන්න වෙනමයි ඉන්නවා. ඒව ඒගොල්ලන්ට විකුණනවා. ඔයගොල්ලෝ දන්නවනේ අපි අතර ප්‍රසිද්ධ කෑමක් තමයි බුලත් පිට සහ හුණු.
ඉතින් ඒ හුණු නිෂ්පාදනය කරන්න මේ සිප්පි කටු උපයෝගී කරගන්නවා. ඉතින් ඒවට තමයි මේ මට්ටි සිප්පි කට්ට ඒගොල්ලෝ විකුණන්නේ. ඒ විදියට හොඳට හොදලා ගත්ත මට්ටි ටික පැත්තකින් තියලා හොඳට රත් වෙච්ච තෙල් වලට ලූණු ටිකක් වැඩිපුර දාලා බැද ගන්නවා. ඔගොල්ලෝ කලින් වීඩියෝ එක බැලුවා නම් මේ මට්ටි වල ගුණ දැනගන්න පුළුවන්. මේ වීඩියෝ එක ඉස්සරින් බලන කෙනෙක් නම් මම ෆස්ට් වීඩියෝ එකේ link එක මම description box එකේ දාන්නම්. ඒකෙන් ඔයගොල්ලෝ දැනගන්න පුළුවන් මේ මට්ටි අල්ලන්නේ කොහොමද සහ මේ මට්ටි වල තියෙන ගුණ. ලූණු, රම්පේ, කරපිංච ඔක්කොම දාලා හොඳට තෙලේ බැද ගන්නවා. මේ විදියට ඒ ටික හොඳට තෙලෙන් රන්වන් පාටට බැදුනට පස්සේ අපි ඒ තෙලටම එකතු කර ගන්නවා මට්ටි. ඒ විදියට මට්ටි ටික දාලා අපි මට්ටි ටිකත් හොඳට තෙලෙන් මලව ගන්නවා. Masalah di salami dan nata. ඉතින් යාපනයේ තල්ලතු කොල්ලතු තියෙන හින්දා ගොඩක්ම යාපනයේ ගෙවල් වල දරලිප තමයි පාවිච්චි කරන්නේ. හොඳට තෙලෙන් මැලුණාට පස්සේ තක්කාලි එකතු කර ගන්නවා අපි මට්ටි වලට. ඔයගොල්ලන්ට පේනවා ඇති හැඳි ගන්න විදියට මට්ටි කුඩු ඇලෙන්නේ නැහැ. ඇත්තටම මේකේ රස බලන්න මටත් වාසනාව ලැබුණා. ඉතින් ඒක නිසා මම දන්නවා කෑලි කැඩිලා එහෙම තිබුණ නැහැ. හොඳට සම්පූර්ණයෙන් මට්ටි කට්ට ඇතුලෙන් ගලවලා ගත්ත විදිහටම මස් ටික තිබ්බා. උකුත් නැති දියත් නැති කිරි තමයි අපි මේකට දාගන්නේ දෙවෙනි කිරි ටික වගේ. ඉතින් මේ විදියට කිරි ටික මේකට දාගෙන හොඳට උතුරුපුවම අර ටෙම්පරාදුව අපි මේකට හලනවා. ඊට පස්සේ මිරිස් කුඩු 3-5 කුඩු Tamanට අවශ්‍ය පහේ ටික අපි මේකට එකතු කර ගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මිරිස් කුඩු එක ඒගොල්ලෝමයි හදාගන්නේ. කොත්තමල්ලි සූදුරු හැමදේම පහේ එකතු කරලා තමයි ඒගොල්ලෝ මේක හදාගන්නේ. ඒ වගේ අපිටත් මිරිස් කුඩු හෝ කොත්තමල්ලි සූදුරු මිශ්‍රිත මිරිස් කුඩු එකක් දාගන්න පුළුවන්. ඉතින් ඒක අපේ රසට අපිට හදාගන්න පුළුවන්. ඉතින් මේ යාපනීස් ස්ටයිල් එක
ඊට පස්සේ මිරිස් කුඩු ටික දාලා හොඳට උතුරුපුවායින් පස්සේ කලින් අපි තෙම්පරාදුවක් හදාගත්තනේ. ඒ තෙම්පරාදුව මේකට හලනවා. අපි මට්ටි ටික වැහෙන්න ඇතිරිය කට ගාවට වෙනකල් කිරි දාගත්තා. දැන් මේ කිරි ටික හොඳට හිඳිලා උකු හොද්දක් වෙනකල් අපි කිරි ටික හිඳ ගන්නවා. මොකද ඒ වගේ උකුණාම තමයි ඒකේ උපරිම රස එන්නේ. සුපර් එකේ නා. Boleh marah juga. Oh. Sir. ඔන්න දැන් මට්ටි කරිය රෙඩි. ඉතින් මේක ටේස්ට් කරන්නේ රේකක්කගේ මහත්තයා. මට නම් කිව්වේ ඒගොල්ලෝ සතියේ දෙතුන් වතාවක් විතර මට්ටි කැමරට ගන්නවා කියලා. ඉතින් SL Fisherman අපි වෙනුවෙන්මයි රේකක්ක මට්ටි හදලා මට්ටි කොහමද හදන්නේ කියලා අපිට පෙන්නුවේ. நல்லா எல்லாம் போய் காட்டி வரும் ரைட் Apa ini? Putih iருக்கு வீட்டா வாங்குவோம். அதான் நான் மத்திய பத்தி போகிறேன். ඔගොල්ලොත් මේ මට්ටි වල රහ බලලා තියෙනවා නම් මට්ටි වල රහ කොහොමද කියන්නේ? මමත් ෆස්ට් ටයිම් තමයි මට්ටි වල රහ බැලුවේ. ඉතින් මට නම් දැනුනේ ඉස්සෝ දැල්ලු වගේ රහක් තමයි. ඔගොල්ලන්ට කොහොමද දැනුනේ කියලා කාලා තියෙන අය කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඉතින් යාපනයේ ඊළඟ වෙනස්ම එපිසෝඩ් එක ඉක්මනට අරන් එනකල් SL Fisherman මම ප්‍රණීත්. ටටා බයි. hello